මේ පොඩි ළමයි මේ දූලා පුතාලා හැම කෙනාම මගෙත් එක්ක අවුරුදු 2ක් මේ වැඩේ කළා. මගෙත් එක්ක අවුරුදු 2ක් වොයිස් ට්‍රේනින් කළා. හැමෝම කැමැත්තෙන් ආවා. මමත් හරි කැමැත්තෙන් ඉගෙනුවා මොකද මගේ විෂය සංගීතය. ඒ නිසා අපි අද පොඩි උත්සාහයක් ගත්තා ලංකාවේ සංගීත වර්ධනය කොහොමද උනේ කියලා පෙන්වන්න. ඉස්සෙල්ලම මම කැමති මේ ළමයි බබාලා ටික හඳුන්ලා දෙන්න. नेतारा सियारा देवमिनी रमिक विहिनी हंसन दुलन दिनिति दिनेत मायोमी सोनेश्का තිසිජ අමල් මෙනාලා යසන්‍ය 15 දෙනෙක් මං හිතන්නේ ඉන්නවා දැනට සමාවෙන්න මම ඉස්සෙල්ලම මං ඊළඟට මේක අවස්ථාවක් කරගන්නවා අද මේ පන්තිය මේ විදිහට කරගෙන යන්න මට ගොඩක් උනන්දුව උත්සාහය සහ ධෛර්යය දුන්නේ මුතුමාලා අංකල් අවාසනාවන්ත ලෙස අංකල් අපි අතර නැහැ අංකල් හරිය කැමැත්තෙන් හිටියා නාඩගම් නූර්ති මං අද කරන්න යන දේ කරන්න. නමුත් මගේ අවාසනාවට මට ඒ දේ කරගන්න බැරි වුණා අංකල් ජීවතුන් අතර ඉන්න වෙලාවේ. මම අද මේ කරන පුංචි ප්‍රයත්නය අංකල්ට උපහාරයක් වශයෙන් කරන්න තමයි හිතාගෙන ඉන්නේ. ඉතින් මං හිතනවා අංකල්ට මේක උපහාරයක් වේවා කියලා. මම කරන්න හදන්නේ නාඩගම් ශෛලිය තමයි අපේ ලංකාවේ සංගීත ශෛලියෙන් තියෙන එක් පැරණි අංගයක් නාඩගම් කියන්නේ. මම දන්නේ නැහැ මෙතන ඉන්න කී දෙනෙක් දන්නවද කියලා නාඩගම් ගැන මම පොඩි කෙටි හැඳින්වීමක් කරන්න. අපිට නාඩගම් ලැබුණේ දකුණු ඉන්දියාවෙන්. ඒක පොඩක් පොඩි කර්කශ සංගීතයක් එක්ක තියෙන නාඩගම් සංගීතය. නමුත් ඒක ලංකාවට ලැබුණා අපේ අවසාන ත්‍රිවික්‍රම නරේන්ද්‍රසිංහ රජතුමාගේ කාලේ. ඒ රජතුමාගේ දේවිය විවාහ කරගත්තේ මදුරාපුරයෙන්. එතකොට ඒ දේවියත් එක්ක කණ්ඩායමේ හිටියා එක නාට්‍යකරුවෙක්. එයා තමයි මේ නාඩගම් කියන එක ලංකාවට ගෙනාවේ. ඊට පස්සේ විශේෂයෙන්ම පිලිප්පු සිංහෝ කියලා කෙනෙක් අපේ ලංකාවේ හිටියා. එයා තමයි මේ නාඩගම් සම්ප්‍රදාය තව ඉස්සරහට ගෙනිච්චේ. ඔහොම යනකොට ওই කාලේ සිංහල නාඩගම් අපි අතරට ආවා. ඒ කියන්නේ ඇහැලේ බොල නාඩගම තව ගත්තොත් කාලගෝල නාඩගම ඔය වගේ දේවල්. ඊට පස්සේ මහාචාර්ය ද්‍රිවිර සරච්චන්ද්‍රයන් එක තවත් ඉස්සරහට අරන් ගියා. මනමේ සිංහබාහුව වැනි ඒවයි. මම අද මේගොල්ලන්ට කරන්නේ මේගොල්ලන් මුලින්ම කරන්නේ කාලගෝල නාඩගමේ ගීත දෙකක්. මම හිතනවා හැමෝම කාලගෝල නාඩගමේ කතාව දන්නවා ඇති කියලා. දන්නවද දන්නේ? කාලගෝල මම කෙටියෙන් කියන්න. කාලගෝල කියලා හිටියා මේ රෙදි හොදන කෙනෙක්. ඉතින් එයා හරිම කැත කෙනෙක්, කළු කැත කෙනෙක්. කළු කැත කෙනෙක්. ඉතින් මේ හරි කොටයි මෙයා කැතයි. ඉතින් මෙයාට අර ඒ කාලේ මිනිස්සුන්ට සල්ලි පඩි ගෙවන්න සල්ලි තිබුණේ නැහැ. ඒකින්ද මේගොල්ලෝ කරේ මෙයාගේ වැඩ ඇත්තටම බලන් හොදන කෙනෙක් යා. එයාගේ වැඩ හොඳ හින්දා එයාට තමන්ගේ දියණිය සරණ පාවා දෙනවා. කසාද බන්දලා දෙනවා එයාගේ දියණිය. ඉතින් එයා හරි ලස්සනයි. එයාගේ නම දීප්තලා. එතකොට මෙයා තමයි කාලගෝල. ඉතින් ඔහොම ඉන්නකොට එක දවසක ගමේ එකයි යනවා මේ හැබැයි මේ කතාව සම්පූර්ණ වශයෙන්ම මම මෙතන රඟ දක්වන්නේ නැහැ. නමුත් මම මේ කතාව කියන්නේ ඔහොම එකයි යනකොට ඊට පස්සේ තව කෙනෙක් දිග්පිටිය කියලා මෙයාව දැකලා එයාට කැමති වෙලා දීප්තලාට මේ දෙන්න ඊට පස්සේ අන්තිමට මේ පැනලා යනවා. ඔහොම කතාවක් තමයි ඔක තියෙන්නේ. ඉතින් මම හිතනවා ඕගොල්ලෝ මේක රස විඳී කියලා. මේ දරුවෝ පොඩි දරුවෝ ඉතින් ගොඩාක් ප්‍රැක්ටිස් කළා. නමුත් ඒගොල්ලන්ගේ අතින් මොකක් හරි වරද්දක් වුණොත් සමා වෙන්න කියලා මම ඉල්ලනවා. මොකද ඒගොල්ලෝ පුංචි දරුවෝ හින්දා.
ඊළඟට කරන්න යන්නේ නෘත්‍ය. නාටකම් ගීත වලින් පස්සේ අපේ රටට ආවා පර්සියාවෙන් නාට්‍ය කණ්ඩායමක් බලිවාලා කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ ආවිල්ලා ඒගොල්ලෝ අපේ කට්ටියත් එක්ක නෘත්‍ය කරන්න පටන් ගත්තා. ඉතින් ඔහොම නෘත්‍ය පටන් ගත්තට පස්සේ නාටකම් කියන ශෛලිය ටික ටික අපේ අතරින් අයින් වුණා. මොකද නාටකම් වල තියෙන සංගීතය මම කිව්වා වගේ ටිකක් කර්කශයි දකුණු ඉන්දියාවෙන් ලැබුණේ. නමුත් නෘත්‍ය ලැබුණේ අපිට උතුරු ඉන්දියාවෙන්. එතකොට සාමාන්‍යයෙන් North Indian music කියන එක හරි කනට ප්‍රිය දෙයක්. ඒකින්ද අපේ මිනිස්සු ඒක ටක් ගාලා වැළඳගත්තා. ඊට පස්සේ ඇත්තටම නෘත්‍ය වලදී විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ සීදොන් බස්තියන් කියන කෙනාව. එතුමා තමයි දෙහිවලේ හිටපු කෙනෙක් සීදොන් බස්තියන් කියන්නේ. එතුමා තමයි නෘත්‍ය කියන දේ ඉස්සරහට අරන් ගියේ. ඊට පස්සේ ටිකක් කල් යනකොට ජෝන් ද සිල්වා ඔගොල්ලෝ හැමෝම දන්නවා ඇති අපේ සමරු රගහලක් තියෙනවා ජෝන් ද සිල්වා කියලා. ඒතකොට ජෝන් ද සිල්වා මහත්මයා තමයි ආ කෝට්ටේ ඉපදිච්ච කෙනෙක්. එයා තමයි ඊළඟට නෘත්‍ය ඉදිරියට ගෙනිච්චේ. දැන් මේගොල්ලන් කරන්න යන්නේ වෙස්සන්තර නෘත්‍ය. ඔගොල්ලන් හැමෝම දන්න හරි ලස්සන ගීතයක්. Name
ආවා. ඒ ග්‍රැමෆෝන් මම හිතනවා හැමෝම දන්නවා ඇති ග්‍රැමෆෝන් ගැන කියලා. ඉන්දියාවෙන් තමයි ඒකත් අපිට ලැබුණේ. මේක ඇත්තටම ගුවන්විදුලියේ ළමා පිටියේ පටිගත කර පළවෙනි ග්‍රැමෆෝන් සින්දුව තමයි මම අද මේගොල්ලන්ට කරන්න යන්නේ. හැමෝම අහලා තියෙන පැරණි ගීතයක්. මම හිතනවා ඒක අපිට අහලා බලමුකෝ ඉස්සෙල්ලා. කරන්න යන්නේ සීනි බෝල හෝටලේ කියලා සින්දුවක්. මමත් ඇත්තටම වැඩි අහලා තිබිච්ච නැති ගීතයක්. මම සින්දුව හොයනකොට මට හම්බුණා අහන්න. ඒක හරි ලස්සනයි. පොඩි ළමයින්ගේ පොඩි තේ කඩයක් ගැන කතාවක් තියෙන්නේ. අපිට යාම්පන්න නම් මෙතන හොයාගන්න ටිකක් අපහසුයි. මේ කොස් දෙල් පොල් මිරිස් එහෙම ටිකක් අමාරුයි නවසීලන්තේ හොයාගන්න. ඒක නිසා මේ පුළුවන් පොඩි දේවල් අරගෙන මේක සාර්ථක කරගන්න මම උත්සාහ කළා.
මේක 70 දශකයේ ළමා පිටි ගායනා කරපු ගීතයක්. සුභාෂ් පුෂ්පමාලා සුබසිංහ කියන කෙනා තමයි මේ ගීතය ගායනා කරලා තියෙන්නේ. මේකේ තියෙන ගොඩක් ටෙක්නිකල් දේවල් එක ඒක නිසා මට මේකට ට්‍රැක් එකක් පාවිච්චි කරන්න වුණා. මම ඒක මතක් කරන් කැමති ඒ ට්‍රැක් එක මට හදලා දුන්නේ ඩිහාන් පුතා. මම ඒ පුතාට ස්තුති කරන්න කැමතියි අද මෙතන නැති වුණා. මම හිතනවා ඔයගොල්ලන් මේකත් රස විඳි කියලා අහලා බලමුකෝ. මහත්මයා විසින් සංගීතය නිර්මාණය කළ ටිබෙට් ජාතික එස් මහින්ද හිමියන් විසින් රචනා කළපු ගීතයක්. අපි ලංකාවෙන් දහස් ගාණක් ඈත ඉන්නේ නව ශ්‍රීලන්තයේ වගේ රටක. මම දන්නවා මේ දරුවන් ඒව අහලා නැහැ. නමුත් අපි හැමෝම මේක අහලා තියෙනවා. මේ ජාතිය රන් විමනක් වේ ආගම මිනි පහනක් වේ ඒ රැක ගන්නට මෙලොවේ සමත් වේ තොත් පුත නුඹ වේ. ටිබෙට් ජාතික එස් මහින්ද හාමුදුරුවෝ ඉන්දියාවෙන් ඇවිල්ලා තමයි අපේ රටේ ගීත ලියන්න පටන් ගත්තේ ගීත රචනා කරන්න. ගොඩාක් ළමයින්ට ඕදන් ගීත තමයි දුන්නේ. ඉතින් මම මේගොල්ලන්ට මේ හැම ලයින් එකේම තේරුම කියලා දුන්න හරිම අසීරු කාර්යයක්. මොකද ඒ ලියලා තියෙන සමහර සිංහල වචන වලට මට ඒ වෙලාවේ හරි අමාරු වුණා ඉංග්‍රීසියෙන් මේගොල්ලන්ට ඒවා කියලා දෙන්න. නමුත් පුළුවන් හැම උත්සාහයක්ම දරලා මම ඒගොල්ලන්ට ඒක කියලා දුන්නා. ලංකාව මතක් වෙන්නයි අපිට ලැබුණේ ඕදන් නැවත මතක් කරගන්න කියලා හිතලා තමයි මම මේ ගීතය අවසාන වශයෙන් තෝරගත්තේ. මම හිතනවා ඔයගොල්ලෝ හැමෝම රස විඳ කියලා. මේ මොනවා හරි පොඩි හරි වැරදි තිබුණා නම් සමා වෙන්න කියලා ආපහු කියන්න කැමතියි. බොහොම ස්තුතියි. Sian kerehi nemi
මොහොතකට හරි ලංකාවට යන්න ඇති කියලා මම විශ්වාස කරනවා හදවතින් සහ මනසින්. right? මේ වැඩේ මෙතන තෙනිච්ච තරම් ලේසි නෑ. ඒකට සම්පූර්ණ ගෞරවය දෙන්න ඕන ඉන්දිවරීට මේ ළමයි මාස ගණනාවක් තිස්සේ මේ විදිහට පුරුදු කරපු එක. නිකන් හිතලා බලන්න අපිට පුළුවන් වෙයිද ඔය එක සින්දුවක් මතක තියාගෙන කියන්න. මම හිතන්නේ මම චැලෙන්ජ් එකක් හැටියට කියනවා. මම හිතන්නේ අපේ එකම වැඩිහිටියෙකුටවත් පුළුවන් වෙයි කියලා ඔය මේ ළමයි කරපු එකෙන් දශම ගාණක්වත් කරන්න. ඉතින් ඒක අපි අගය කරන්න ඕනේ. ඒත් එක්ක මම විශේෂයෙන්ම මතක් කරනවා ඒ ළමයින්ව එතෙන්ට ගෙනාපු එතන වැඩ කරපු අපිට සහයෝගය දීපු ඒ දෙමාපියන් ඉතාමත්ම විශාල කර්තව්‍යයක් කරලා තියෙනවා. හැබැයි මම හිතනවා ඒ ඔක්කොටම අද මේ දැකපු දෙයින් ඇස් වලට කඳුළු එන්නේ නැති කියලා. මොකද ඒක ඒ තරම් වටිනවා. අපිට මේ අතරම අපි මෙච්චර දුර ඉඳගෙන රටින් පිට ඉඳගෙන මේ ළමයින්ට හරියට 100ක් මේ කියන්නේ අර්ථය දන්නේ නැති වුණත් ඒගොල්ලන් ඒ වචන ප්‍රොනවුන්ස් කරපු විදිය, ඒ මියුසික් වලට හරියටම ඒ ඇක්ට් කරපු විදිය, මේවා ඔක්කොම සමස්තයක් හැටියට අරගෙන පොඩ්ඩක් හිතලා බලන්න මේක කොච්චර අමාරු වැඩක්ද. ඉතින් ඒක අපි ඉතාමත් අගය කරන්න ඕනේ. ඒ ළමයින්ගේ කැපවීමත් සමගම දෙමව්පියන්ගේ කැපවීමත් එක්කම ඉන්දිවරිගේ කැපවීම සහ අපිට අමතක කරන්න බෑ ධම්මිකගේ කැපවීම. මොකද ධම්මික මේ වැඩේ කරේ නැත්නම් ඇත්තටම කියනවා නම් මේ කවුරුත් මෙතන ඉන්නේ නැහැ. ඒක අපි ඉතාමත් පැහැදිලිව කියන්න ඕනේ. ධම්මිකගේ ඒ සම්බන්ධව තියෙන ඉන්පුට් එක වෙලාවට ගිහිල්ලා ඒවා දොරවල් ඇරලා දීලා ළමයින්ට බිස්කට් එකේ ඉඳලා හැමදේම සපයලා අපිට මෙතන අද මෙහෙම ඇවිල්ලා මෙහෙම යමක් ඔබ ඉදිරියේ කරන්න පුළුවන් වුණා නම් ඒක උනේ ධම්මිකෙන්. ඒක පැහැදිලි. ඉතින් ඒකට අමතරව අපි කරේ නිකන් සයිඩ් එකකින් ඉඳගෙන සපෝට් කරපුවා විතරයි. හැබැයි අපිට ඉන්දිවරිට දෙන්න ඕනේ 100% ක්‍රෙඩිට් එක. මොකද හේතුව ඉන්දිවරි එක කොච්චර අපූර්වවට කරලා තියෙනවද කියන එක තේරුණා. නැටුම් කියන්නේ අංග ඩ්‍රාමා පැත්තෙන් වගේ වුණා. ළමයින්ගේ හැඟීම් එහෙම එන විදියට අදන එක ලේසි නෑ. මේ ළමයි මේවා දැකලවත් නෑ, ආලවත් නෑ, අපිවත් සමහර වෙලාවට නේ. ඉතින් ඒ වුණාට අපි හිතනවා මේ කරපු උත්සාහයෙන් ඔයගොල්ලෝ හැමෝටම යම්කිසි වින්දනයක් ලැබුවයි කියලා. අපි බලමු දැන් ඊගාව සෙෂන් එකේදී අපේ ළමයින්ගේ සංගීතමය හැකියාව ගිටාර් රාෂ්ට්‍රයෙන් අපේ සින්ඩි ඩාස් වනිගසේකර මහත්මයාගේ පුරුහරුකම් මැද්දේ කරපු බොහොම ස්තුතියි. First song is Picture Mala. Right? Picture Mala, kesuwen
please feel free to sing. That will help the children also. Right? You like them to sing? Huh? You like them to sing with you? What is talking? Okay. All right. Okay, come. Okay, right? Okay. Children, concentrate, right? 1, 2, 3, 1, 2, 3. Good evening, everybody. It's my pleasure to be a part of the Sri Lankan program, and my pleasure to contribute as well. Tonight we are going to present an item, two items back to back, in fact, very short items. And I'm playing Sarod. This is called Sarod. This is Pisha Kumar on harmonium, and on tabla we have Yash Kumar. So we hope you enjoy the music, but the only thing is that we would like you to be quiet, because this kind of music you want to hear it.
Atula and your committee. Thank you very much for inviting Garanti and myself this evening. Honestly, I didn't realize this was what you guys do. So I apologize for not having been to your functions before, but I think I will do so in the future. It was truly amazing. Can I also acknowledge all the parents and guests tonight? Also, former Honorary Consul Rudari Soiza and his wife Ramani, and any other guests, invited guests here today. It's a pleasure to be here. I had to read up something about SLANZ before I thought I'll speak to you this evening. You have very noble objectives in promoting social, cultural and aesthetic interests of members of the community and establishing social and cultural links with the local Tangata Whenua in New Zealand, which I think is a truly remarkable thing to do. I see that you are set up to promote Sri Lankan culture, dance, and artistic events in New Zealand, which I think is unique for a Sri Lankan organization, as far as I know, in New Zealand. The hard work put in by the volunteer parents and the supporters to coach and to bring about the talent in what we saw this evening is truly amazing. As I was telling my friend Chula during one of the performances, even though some of the songs that we heard sounded very basic and there are things that we all know, I think the talent in these teachers is to bring out the best in these children and to coordinate what these children do, which I think is truly remarkable again. I think what societies like SLANZ will do is, in the future, you'll leave a lasting and enduring legacy in New Zealand, having done so for the last 14 years, promoting this kind of art and culture in New Zealand. And in years to come, people will talk about you and say, this is what this society did. And I think it's a great thing that you guys stand for. At a personal level, can I say that I have been associated with some of your members who supported me in my office during my term as Honorary Consul. I would like to name them. There was Dhammika, who has always been a staunch supporter of whatever I did in the past. Vijay, thank you again for everything that you've done for me in the past. And also Cindy, who's a personal friend of mine, and again continues to support me in everything that I do. Again, can I also say about Sri Lankan parents in New Zealand, whom I see today, most of you are. I work for a child protection organization and have done so for the last 20 odd years now. I think we have to celebrate something that we probably take for granted as parents. Sri Lankan parenting is something that we've all been probably part of and continue to. I think what we are today is because of some of the things that our parents have done for us. We probably take parenting for granted, but it's also when you see some of the priorities that parents place on children that we begin to realize we bring out the best in our children, again, in terms of what we saw today. So in concluding, I'd like to wish Atula all the very best for you in the future, and I hope that the society goes in strength to strength in years to come. Thank you very much, and have a very good evening. We have, in token of appreciation, we have very small tokens for a few important people. May I first call upon Netara to give away this token of appreciation to Indivari. May I please call Indivari to the stage. Netara is going to speak for
a few words. I'd like to say a few words on behalf of all the students of the voice training class. Uncle Dhammika, you have done so much to improve us in many things. You have organized practices, performances, and you make sure things are running smoothly. Thank you so much, Uncle, for all these things that you do. Auntie Devari, you help us a lot to improve our singing. You gave up your free time to train us. You came to practices even when you're not feeling well. You trained us to sing Bhakti Gita. Thanks to you, we can now sing more nice Sri Lankan songs. Because of that, I can sing to my cousins, my grandma when I visit Sri Lanka. We are so lucky to have someone like you with us. Thank you so much, Auntie, for all the work you do for us. We all really appreciate it, and thank you. Thank you, Natara, for your kind words. And may I now call upon Didula Vijaypala to give this small token of appreciation to Uncle Cindy Das Wanigasekar. Hello everyone, I am Dadula. I started to learn guitar 4 months ago from Uncle Cindy. My brother Dilly learned guitar from Uncle for 6 years. Now it's my turn. So Uncle Cindy, thank you so much for being an awesome teacher for so many kids. Thank you, Didula. Now may I please invite Subhash Master for a small token of appreciation handed over by our own Dhammika. This is really a special friend. He has been a supporter of SLANZ for many years actually, and I'm sure most of you have probably seen him not last year before last at Linden Hall where we had a similar sort of a performance. Subhash has always been very supportive, and it was only a couple of weeks ago actually I just mentioned to him whether he could come along and support us, and he never hesitated. He said, yes, anytime for you, we'll come and give you, support us. And he also would like to, he said he would like to bring along his grandchildren also to, to perform. So that was great asset we have here, someone like Subhash who's really playing different instruments to what we are used to play anyway. So it's wonderful to have you, Subhash, and in our community actually. You are a great strength to us, and I'm sure to your own group, Fiji friends as well. So I'll pass on, I'll give it to you for if you want to say a few words. Thank you, Dhammika. Well, when you have an association like this, where people are so closely knit together, and who are so welcoming and so receptive and so appreciative of what you're doing. See, I'm losing my voice in appreciation of all of you. Then you can't help but help. So it has been my pleasure to be associated with this association for the last so many years. I know I had the first set of students, when was it, back in 4 or 5 years when we had adult students. And I had a great pleasure of taking them to the stage and showcasing them. And since then, I've been associated with this organization. I am so happy that you were giving me the opportunity to be able to make my contribution to the society, and I'm glad that you were enjoying whatever it is that we have to contribute. So thank you very much for your attention, and thank you very much for listening to me. Thank you.
All the